අනුශාසනක් කිව්වා. කොළඹ වරාය නගර ව්‍යාපෘතිය පෞගිය දවසක ශ්‍රී ලංකා භූමියට එකතු කිරීම සිද්ධ වුණා. දැන් එතකොට මේක වෙන භූමියක්නේ එකතු කරා කියලා කියන්නේ. එතකොට අපිට අයිති නැද්ද? මොනවද මේකේ වෙන්නේ? මේකේ ගොඩක් චීන කට්ටිය වැඩ කරන්නේ. සහ මේකේ මොනව වෙයිද දන්නේ. මේ භූමිය කාගේද? මේක හරියට හදලාද? ශක්්‍යතා අධ්‍යයන වාර්තා අරගෙනද? ප්‍රශ්න ගොඩයි. කතා වෙච්ච දේවල් ගොඩයි. ඇත්තටම මොකද්ද වෙන්නේ කියලා කවුරුත් වැඩසටහනක් කරේ නැහැ. ඒ හින්දා අපි හිතුවා අද ඇවිදලා බලන්න ගිහලා මොනවද වෙලා තියෙන්නේ කියලා. අද ට්‍රැවල් විත් චතුර එහෙමනම් මෙහි. මං හිතන්නේ මෙහෙම දැකලා නැහැ. ඔය ඉස්සර පාර අපි නැව කියලා ගමන් දැක්ක මේ පැත්තේ. හැබැයි කොළඹ මෙච්චර ලස්සනයිද කියලා හිතෙන්නේ මේ විදිහට බලනකොට. ඉතින් වරාය නගර ව්‍යාපෘතියේ සියලු වැඩ කටයුතු මේ වන විට අමාර කරමින් ඉන්නවා. ඒ කියන්නේ ෆිලිං එක. ඊට පස්සේ තමයි අනිත් දේවල් සිද්ධ වෙන්නේ. ඇත්තට වරාය නගර එක්කුවා මොකද්ද? කොහොමද තියෙන්නේ කියලා අපිට ඉන්නව පැහැදිලි ගන්න කට්ටිය. අතුලට ගිහිල්ලාම ඒගොල්ලන්ගේ මාව අයිබෝන් එක පාට මේ චීනට දාවේ එහෙම නැත්නම් ලංකාවේ තාම ඉන්නේ කියලා හිතනවා. මොකද වරාය නගර ව්‍යාපෘතිය චීනෙන් හදපු ඉඳන් ඉතින් මහජන සම්බන්ධතා නිලධාරී කස්සප සෙන්රත් මහත්මයා ඉන්නවා අපිට කියන්න කට්ටිය. දැන් මොකද මෙතන ඇත්තට මේ චතුර මේ තමයි කොළඹ වරාය නගරේ මහජන ප්‍රදර්ශන පීඨය. මේක ලෝක ප්‍රසිද්ධ ගෘහ නිර්මාණ ශිල්පියෙක් වන සිසිල් බැල්මන් එතුමා ශ්‍රී ලාංකික සම්භවයක් සහිත මහා බ්‍රිතාන්‍යයේ වරලත් වාස්තු විද්‍යාඥයෙක්. එතුමාගේ සංකල්පයක් විදිහට තමයි මේ බිහි වෙලා තියෙන්නේ. මේක අෂ්ටාශ්‍රයක්. එහෙම නැත්නම් මේ ඔක්ටජන් එකක්. අෂ්ටාශ්‍රයක් කියලා කියන්නේ වාස්තු විද්‍යාව ගත්තාම මේක ශ්‍රී ලංකාවටත් එහෙමයි, චීන වාස්තු විද්‍යාවටත් එහෙමයි. භූමිය, අහස, ඒ වගේම ජලය මේ කියන සාධක සම්බන්ධයෙන් ඔවුන් විශේෂ සැලකිල්ලක් දක්වනවා. ඔබ අහලා ඇති ෆෙන්ෂුයි විද්‍යාව පිළිබඳව එහෙම ඒ සංකල්ප මුහු වෙලා තමයි මේක හැදලා තියෙන්නේ. මම හිතන්නේ මෙතන හිටියම අපිට බලා ගන්න පුළුවන් අපි කොච්චර භූගෝලීය වශයෙන් වැදගත් වෙනකද ඉන්නේ කියලා. අපි එක් මාවතක් එක් තීරයක් වැඩසටහන යටතේ අපි අනිවාර්යෙන්ම බලන්නට ඕන දෙත අපේ පිහිටීම. එතකොට මුහුදු සේද මාර්ගය සහ ගොඩබිම් සේද මාර්ගය චීනය ආවරණය කරද්දී විශේෂයෙන්ම මුහුදු සේද මාර්ගයේ අපි ඉන්නේ ඉතාමත් විශේෂ තැනක. ඒ අනුව චීනය විසින් මේ වන විට ඇමරිකානු ඩොලර් ට්‍රිලියන 1.1ක් මේ ව්‍යාපෘතිය වෙනුවෙන් ආයෝජනය කළා තියෙනවා. ලෝක ජනගහනයෙන් 60%ක් ඒ හරහා ආවරණය වෙනවා. ඒ වගේම දල දේශීය නිෂ්පාදිතයෙන් 30% ලෝකේ ඔවුන් ආවරණය කරනවා. ඒ වගේම ලෝකේ වෙළඳාමෙන් 35%ක් ඔවුන් වග කියනවා නාගතේ. ඉතින් ඒ වෙනුවෙන් තමයි මේ සියල්ල හැදිලා තියෙන්නේ. එතකොට මේ අපි හැදුවත් නැතත් රට එහෙම කියන්න හොඳ නැහැ. අපේ දේශපාලඥයෝ මොනවා හරි නොකලත් සමහර විටක තව අවුරුදු 25කින් අපේ ඉන්න මේ පිහිටීම සහ චීනයේ ගමන් මගත් එක්ක අපිට සංවර්ධනය කරා යාමට පුළුවන් කියන එක මේක බැලුවම හිතෙනවා. දැන් අපි යමු කොහොමද අපේ ලංකාවට එකතු වෙච්ච කොටස හැඩේ මොකක්ද කියලා බලන්න. දැන් මෙතෙක් අපි ලංකාව දැකපු විදිහ සහ ඉස්සරහට දකින්න යන විදිය වෙනස් වෙනවා. අපේ දැන් මුලින්ම අපි ලංකාව මෙහෙම බලලා අපි බස්නාහිර පළාතේ මෙහෙම ඉඳලා අපිව කතා කරන්නේ මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මේ තුඩුවේනේ කොළඹ ඉන්නවා කියලා. ඒතකොට දැන් කොළඹ එහෙම වෙද්දී අපි යනවා අලුතෙන් එකතු වෙච්ච කොටසට කොළඹ අරගෙන ඇවිල්ලා. මෙන්න කොළඹ පේන විදිය. මේ කොළ පාටින් තිබෙන කොටස තමයි අලුතෙන් එකතුනේ. ඒතකොට ලංකාවේ සිටිය මේ
අපි ඉස්සරහට අඳිනකොට අර තුඩුවේ ඉඳලා යටට කෑල්ලක් එකතු කරන්න වෙනවා. මේ කොළ පාටින් පේන්නේ ඒ කොටස. ඉතින් ඒ අනුව ලංකාවේ සිතියම වෙනස් වෙලා තියෙනවා. වර්ග කිලෝමීටර 65610 වර්ග කිලෝමීටර 65612ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ 2.6ක් වර්ග කිලෝමීටර එකතු වෙලා තියෙනවා මේ පෝට් සිටි එකත් එක්ක. ඒ වගේම තමයි හෙක්ටයාර වශයෙන් ගත්තොත් හෙක්ටයාර 269ක් එකතු වෙලා තියෙනවා. අක්කර වශයෙන් ගත්තොත් අක්කර 664ක් අලුතෙන් එකතු වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලංකාව ලොකු වෙන්නේ, කොළඹ ලොකු වෙලා තියෙන්නේ වරාය නගර ව්‍යාපෘතියත් එක්ක. අපේ වරාය නගර දැවන්ත ව්‍යාපෘතියට ඇමරිකානු එක්සත් ජනපද ඩොලර් බිලියන 1.5ක් ආයෝජනය කරන මව් සමාගම චයින කමියුනිකේෂන්ස් කන්ස්ට්‍රක්ෂන් සමාගම මේ සමාගම ගෝලීය ධනවත් සමාගම් 500 අපි කියන එකට ෆෝචුන් 500 සමාගම් කියලා. එහි 91 වෙනි ස්ථානයේ හිටියේ 2018 වසරේදී අඛණ්ඩව මේ පළවෙනි 100 ඇතුළත තියෙන සමාගමක්. ඒ වගේම ලයිස්තුගත සමාගමක් චීනයේ ෂැන්හයි සහ හොංකොං කොටස් වෙළඳපළවල. ඒ වගේම ලෝකේ පුරා ව්‍යාපෘති මේ වගේ විශාල ව්‍යාපෘති ගණනාවක් සිදු කරලා ඒ සහ සම්බන්ධ අත්දැකීම් බහුල සමාගමක්. මේ තමයි ඉතින් විවිධ කතා විවිධ දේවල් පහුගිය කාලේ කිව්වා. ඉතින් අපිට අදාළ වෙන්නේ මේ ව්‍යාපෘතිය ගැන කතා කරන එක පමණයි. ඉතින් නැත්තම් මේක අපි දන්නේ නැහැ එතනින් එහාට මොනවද වෙච්ච දේවල් කියලා. හැබැයි මේ තමයි මේ සමාගම ලෝකේ දැනට කරලා තියෙන ආයෝජනයන් සහ ඒ ස්ථානය මම හිතන්නේ ලෝකේ රටවල් 145කට වැඩි සංඛ්‍යාවක ඔවුන්ගේ කාර්යාල සහ ව්‍යාපෘති තියෙනවා. සේවක සේවිකාවන් 1,20,000කට අධිකයි. ආයෝජකයෙක් එනවනම් මුලින්ම එක්කන් එන්නේ මෙතනට ලංකාවේ තියෙන ඓතිහාසික වටිනාකම ඒ වගේම දැනටමත් ලෝකයේ විවිධ රටවල් එක්ක ඇතිවෙච්ච නිදහස් වෙළඳ කිවිසුම් හරහා බිලියන 3.6ක පිරිසක් වෙළඳ පොළක් වෙත අප යොමු වෙන්න සූදානම්. මේ සඳහා අවස්ථා තියෙනවා. නමුත් අපි ඒක පාවිච්චි කරනවද කියන එක වෙනම ප්‍රශ්නයක්. ඒක පෙන්වන වෙන ආයෝජකයන්ට ඒ වගේම දැනටමත් සංචාරකයන්ගේ පැමිණීමේ සිට ඒ වගේම සංචාරක ආකර්ෂණ දිනා ගැනීම සඳහා රජය කරගෙන ගොස් තිබෙන වැඩපිළිවෙල ඒ වගේම අපේ ආර්ථිකයේ කොතරම් පිරිසක් සේවා නියුක්තිකයන් ඉන්නවද සේවා වියුක්තිකයන් ඉන්නවද ඔවුන් කොහොමද ආර්ථිකයට ගන්න පුළුවන් තාක්ෂණීය හදාරන පිරිස ඉන්නවද මේ සියල්ල තමයි මෙතනදී පෙන්වන්නේ. තාම ආයෝජකයෝ ඇවිල්ලා නැහැ. ආයෝජනය වෙනකොට ආයෝජකයෝ ඇවිල්ලා තින්නවා. ආයෝජකයෝ ඇවිල්ලා තින්නවා. ඔව් දැනට තමන්ගේ අභිප්‍රාය ප්‍රකාශ කරපු ආයෝජකයෝ තින්නවා දැනට. දැනට ලංකාවේ සිදුවුණු එදා මෙදා තුර විශාලතම ආයෝජනය ඇමරිකානු ඩොලර් බිලියන 1.5ක ආයෝජනයක් සිදු කරලා තියෙනවා මේ ව්‍යාපෘතිය වෙනුවෙන්. දැන් මෙච්චර වෙලා අපි දැක්කේ ලංකාව පිහිටීම භූගෝලීය වශයෙන් ලංකාවේ වැදගත්කම. දැන් තමයි වරාය නගර ව්‍යාපෘතියට අපි ඇතුල් වෙන්නේ. Infrastructure. A city rich in culture. Welcome to Port City, Colombo. අපි එකපාරටම ආවේ මේ තමයි ආකෘතිය වරාය නගරේ. වරාය නගරේ සම්පූර්ණයෙන්ම හදලා ඉවර වුණාට පස්සේ මේ විදිහට අපි බලාපොරොත්තු වෙනවා පවතිවි කියලා. කාස්තික ආදර්ශය දැක්කම නම් එකපාරට හිතෙන්නේ මේක හීනයක් වගේ කියලා. ඒකට ලස්සනයි. මුලින්ම කියන්නම්ද මේ ව්‍යාපෘතිය අපි ඉන්න තැන මේ පරණ පාර්ලිමේන්තුව ඊට පස්සේ මේ වටරවුම අපි ආපු විදිය මේ වරාය මාර්ගය දිගේ අපි ඇවිල්ලා මෙතනින් අපි ගිහිල්ලා තියෙනවා ඇතුළට. ඉතින් ඊට පස්සේ දැන් මේ ව්‍යාපෘතියත් එක්ක බොහෝ දෙනෙකුට තියෙන ප්‍රශ්න තමයි කොහොමද ගමනාගමනය සිද්ධ වෙන්නේ මේ වගේ කොළඹ මෙච්චර රථවාහන තදබදයක් තියෙන තැනක ඉස්සරහට මොනව වෙයිද කියලා. මෙහෙම තමයි මාර්ග සිතියම හැදිලා තියෙන්නේ.
කොළඹ කටුනායක අධිවේගී මාර්ගය මේක චෛත්‍ය පාර හරහා වරාය චෛත්‍ය හරහා සම්බන්ධ වෙනවා වරාය නගරයට. ඒ හරහා ඉතාමත් ඉක්මනට ගුවන්තොටුපළේ සිට වරාය නගරයට පිවිසෙන්න පුළුවන්. මේක මේ කණු මත දිවෙන අධිවේගී මාර්ගයක් දැනට ඉදිවෙමින් පවතිනවා. ඒ වගේම වරාය ප්‍රදීපාගාරයේ සිට උමං මාර්ගයක් ඉදිවෙනවා පාරක් කෙලින්ම මෙරින් ඩ්‍රයිව් එකේ කොල්ලුපිටිය දක්වා. ඒ අනුව භූගතව ගමන් කිරීමට හැකියාව දෙන්න. එතකොට මාර්ග තදබදයට පිළියම් යොදලා තියෙන්නේ ඒ විදිහට. ඒ වගේම තව අමතර මාර්ග පද්ධතිය කොච්චි කඩේ දක්වා වෙනම ඒවා පුළුල් වෙනවා. ඉතින් ඒ අනුව තමයි බලාපොරොත්තු වෙන්නේ මාර්ග තදබදයට පිළියම යොදන්න. ඒ වගේම දෛනිකව රාජකාරී වෙන බොහෝ දෙනෙක් සැහැල්ලු දුම්රිය පාවිච්චි කරලා කියලා හිතන්න පුළුවන්. මාළඹේ ඉඳලා ඉදිවෙමින් පවතිනවා සැහැල්ලු දුම්රිය මාර්ගය. එය සම්බන්ධ වෙනවා කොළඹ කොටුවේ සිට මෙහෙම වරාය නගරේ පටා යන්න. කලාප පහක් තියෙනවා මේක චතුර දමරීනා එක ෆයිනෑන්ෂල් දිස්ත්‍රික්ට් අයිලන්ඩ් ඉන්ටර්නැෂනල් අයිලන්ඩ් සෙන්ට්‍රල් පාක් ලිවිං අයිලන්ඩ් ලිවිං කලාපය හෙක්ටාර 269න් 50%ක්ම වෙන් කරලා තියෙන්නේ රෙසිඩෙන්ෂල් පර්පසස් වලට මයිස් ඇක්ටිවිටීස් වලට කන්වෙන්ෂන් සෙන්ටර් එකත් එක්කම හොටෙල් එකක් ඩිසයින් කරලා තියෙනවා තීම් පාක් එකට වෙනම හොටෙල් එකක් බීච් රිසෝට් එකක් අයිලන්ඩ් ලිවිං එකේ අනිත් දෙවනි බීච් ලක්ෂරි හොටෙල් එක ඒකත් අයිලන්ඩ් ලිවිං කලාපේ ඩිසයින් කරලා තියෙන්නේ. අපි හිතන් හිටිය ගොඩක් මේකේ මේ තියෙන්නේ සංචාරකයන්ට නිවාඩු නිකේතන සංචාරක හෝටල් කියලා බලන් ගියාම සංචාරක හෝටල් ඔක්කොම එකතු කරාම පහයි තියෙන්නේ. ඔව්. මොනවද ඉතුරු වෙන්නේ එතකොට? දැන් මේක මේ මික්ස් ඩෙවලොප්මන්ට් concept එකේ යටතේ නිර්මාණය වෙච්ච ව්‍යාපෘතියක් නේ. එතකොට මේකේ මේ ඒ මිනිස්සුන්ගේ විනෝදාස්වාදයේ ජීවිතයට දෙන ඉඩකඩ තමයි මේක ටිකක් වැඩිපුරම තියෙන්නේ. දැන් හිතෙන්න පුළුවන් මේකේ බිල්ඩින් ගොඩක් කියලා. මේකේ බිල්ඩින් ගොඩක් නෙමෙයි. මම ඔයාලට පෙන්නනවා දැන් මෙතන ගස් වැවෙනවා. මේක නිකන් පාක් එකක් හැදෙනවා. මෙතන තීම් පාක් එකක් හැදෙනවා. අපි සිංගප්පූරුවල එහෙම දකින්නේ. ඊට අමතරව මේ බිල්ඩින් ඔක්කොම හැදෙන්නේ මේ මුහුද. ඒ කියන්නේ නැචරල් සන්ලයිට් ඒ කියන්නේ සූර්යාලෝකය ඊට පස්සේ මුහුදෙන් එන සුළඟ ඒ ඔක්කොම ඕනම එකකට මෙහෙම යන්න පුළුවන් විතර. කියන්නේ අපි කියන්නේ වාස්තු කියලා අපි හිතන්නේ. ඒ විදිහට ඒක නැචරලි ඒ කියන්නේ උසම ගොඩනැගිලි හැදෙන්නේ මැද ව්‍යාපාරික කොටස් කලාපෙට විතර. කොටස් කලාපෙට. ඔයාලට මෙතනින් බලමු කෙලින්ම ඈත පේන ටික. මේ හරින් ගත්තාම මෙතන තියෙන මේ ලක්ෂරි විලා ප්‍රොජෙක්ට් එකක් කියලා අපි කියන්නේ. ඊට පස්සේ එතකොට මේ තියෙන බිල්ඩින්ග්ස් එක්ක අනිවාර්යෙන් ඒ කියන ඒ සාධක ආරක්ෂා කරගනිමින් තමයි මේක තත්ත්ව ඒ කියන්නේ ඒ අර ස්ටෑන්ඩඩ් වලට යටතේ තමයි මේක නිර්මාණය වෙන්නේ අනාගතේ. ඉතින් මේ සියල්ලත් එක්ක බලාපොරොත්තු වෙන්නේ රැකියා 83000ක් නිර්මාණය වෙයි කියලා. ඒ වගේම 2,50,000ක පිරිසක් දෛනිකව එයි යයි කියලා. ඉතින් තව අවුරුදු 25ක් විතර යයි සම්පූර්ණ ව්‍යාපෘතිය අවසන් වෙන්න. එහෙම වෙනකොට ඉතින් සමහරට අපේ ජීවිත කාලේ අපි හිටියොත් අපිට දකින්න පුළුවන් වේවි බොහොම ලස්සනට මේ වරාය නගර ව්‍යාපෘතියේ අවසානය. ඉතින් මෙතනින් තමයි අපිට ආරක්ෂක උපදේශනය ලබාගෙන යන්න වෙන්නේ. මොකද ව්‍යාපෘතිය ඇතුළට අපි එළියට යන්න සූදානම් වෙන්නේ. කොහොමද යන්න තියෙන්නේ මෙහෙම? හෙල්මට් එකක් දාන්න ඕන. ඊට එළියට ගිහලා දාගමු. මේ travel with චතුර Colombo Port City. ඉන්දලා කොච්චර දුරක් තියෙනවද යන්න අපිට? මෙතන ඉඳන් තියෙනවා ඔබතුමාට යන්න කිලෝමීටර් 1.5ක් විතර ඇතුළත. එතකොට අපගේ වැඩ පිළිමේ කම්පැක්ෂන් ඒ කියන්නේ භූමිය සකස් කිරීමේ වැඩ කටයුතු. එතකොට භූමිය හරන වැඩ කටයුතු වගේ ඒවා ගොඩක් තියෙනවා. ඒක ලාංකිකයි සහ චයිනීස් යන දෙගොල්ලොම ඉන්නවා. මගේ රාජකාරිය තමයි ඔවුන් හරියට සේෆ්ටි ඉක්විප්මන්ට්ස් ඇඳලා සේෆ්ටි ඇතුව වැඩ කරනවාද කියන බලන එක තමයි මගේ රාජකාරිය. ඉතින් අපි මේ සයිට් එකේ අද වෙනකන් අනුතුරු නොවි ගත වූ පැය දසලක්ෂ සම්පූර්ණ කරලා තියෙනවා.
එහෙදී ඒ කියන්නේ කිසිම පුද්ගලයෙක් මරණයට පත් වෙලා නැහැ. අපි අපගේ ප්‍රමුඛ රාජකාරිය තමයි ඔවුන් මේ විදිහට ආරක්ෂා කරගන්නේ. 1946 අංක 13 දරන නගර සහ ග්‍රාම නිර්මාණ පනත යටතේ තමයි මුලින්ම මේ නගර සම්බන්ධයෙන් කතා කරන්න පටන් ගන්නේ. ඊට පස්සේ 1990 විතර වෙනකොට ජාතික භෞතික සැලසුම නිර්මාණය වෙලා තියෙනවා. ඊට පස්සේ 2000 තමයි ජාතික භෞතික සැලසුම් දෙපාර්තමේන්තුව බවට මේක පත් වෙනවා. ඊට පස්සේ මේ සම්බන්ධයෙන් එවක රජය 2001 ඉඳලා 2004 දක්වා මේ සම්බන්ධයෙන් සෙස්මා ආයතනය විසින් සිංගප්පූරුවේ විශේෂ පරීක්ෂණයක් කරනවා. ශක්්‍යතා අධ්‍යයනයත් එක්ක කොළඹ වරායට උතුරින් ඒ කියන්නේ කැලණි ගඟෙන් එන ඔය වැලි තැන්පත් වෙන ප්‍රදේශය ආශ්‍රිතව තීරණය කරනවා පුළුවන් වරාය නගරයක් නිර්මාණය කරන්න. ඒ කියන්නේ කොළඹ නගරේ ලොකු කරන්න තියෙන ප්‍රමාණය බෑ අලුතින් එකතු කරන්න ඕන කොටසක් කියලා තේරුම් ගන්න. හැබැයි ඉතින් ඔය 2004 දී මේ ආණ්ඩු පෙරලියත් එක්ක මේක එහෙම යට යනවා. ආපහු පාර 2005 දී අලුත් ආණ්ඩුවක් බලයට එනවා. ඒ අනුව තමයි කොළඹ වරායේ අලුත් ජටිය නිර්මාණය වෙන්නේ. මේ ජටිය නිර්මාණය කරනකොට මේගොල්ලෝ තේරුම් ගන්නවා මෙතන මේ නගරය උතුරින් නෙමෙයි දකුණු ප්‍රදේශයෙන් හදන්න පුළුවන් කියලා වැලි පුරවලා. ඒ අනුව තමයි මේ කොළඹ පෝට් සිටි කියන එක ආපහු පාරක් කරලියට ඇවිල්ලා වැඩ කටයුතු ආරම්භ කරන්නේ. එදයින් පස්සේ හදපු ව්‍යාපෘතිය තමයි මේ. දේශපාලනයකට අසු වෙච්ච ව්‍යාපෘතියන්නේ. මොකද මුලින්ම රාජපක්ෂ ආණ්ඩුව මේක කිව්වේ පෝට් සිටි කියලා. නැත්නම් වරාය නගර ව්‍යාපෘතිය කියලා. මේක මොකද පටන් ගත්තේ වරායෙන් හින්දා. කොමාරි ඊට පස්සේ මේක මූල්‍ය නගර ව්‍යාපෘතිය බවට පත් වෙනවා. ඒ යහපාලන ආණ්ඩුව. ඊට පස්සේ ඒගොල්ලෝ මේක බලනවා මෙතන මූල්‍ය කේන්ද්‍රස්ථානයක් බවට පත් කරන්න. කොමාරි මොන දේ වුණත් අවුරුදු 40ක්, ඒ කියන්නේ 2040 වෙනකොට තව අවුරුදු 20කින් අපිට මේ ව්‍යාපෘතිය සම්පූර්ණ අවසන් ව්‍යාපෘතියක් විදිහට දකින්න පුළුවන් වෙයි කියලා තමයි කියන්නේ. තව සෑහෙන කාලයක් තියෙනවා. හැබැයි ඉතින් වෙන්න ඕන දේවල් වෙයි ඉක්මනට. මේ කොහොමද දෙන ආරක්ෂාව යන්න තියෙන්නේ මේ බලන්න පුළුවන් නේ. දැන් අපි නගරය ඇතුළට යන්න හදන්නේ. ඉෂාරා ඉන්නවා මාත් එක්ක ගමනට. මෙතන ඉඳලා ලොකු ප්‍රමාණයක් පයින් යන ලේසි නෑ. ඒ හින්දා වාහනේ තමයි යන්න වෙන්නේ. යමුනේ මේක ඕනේ නෑ. ඕනේ දැනට. කොළඹ වරායේ දකුණු පර්යන්තයේ ඉදිවුණේ නැත්නම් අදටත් පෙර සඳහන් කළා වගේම මේ වරාය නගරයක් නැහැ. මෙතනදී තමයි වසර 100 ගණනක් තිස්සේ ආපු කැලණි ගඟෙන් ඇවිල්ලා තැම්පත් වෙච්ච වැලි වලින් මේ ගොඩනැගීම කරන්න පුළුවන් කියලා හිතාගන්නේ. ඉතින් පේන්නේ ඒ දකුණු පර්යන්තේ. වැලි කියුබ් මිලියන 65ක් යොදාගෙන තමයි සම්පූර්ණ භූමිය පුරවලා තියෙන්නේ. ඒ කියන්නේ පොළවේ යටට වෙනකම්ම ගියත් ආරන්න වෙන්නේ වැලි තමයි. කළුගල් මුකුත් මේ භූමියට දාලා නැහැ. අපි හරස්කඩකට ගිහිල්ලා බලමු කොහොමද තියෙන කියලා වැලි ස්තරේ. වැලි ඇදීම සිද්ධ කරන්නේ නෞකාවේ සවිකරන ලද විශේෂ බටවලින්. යාත්‍රාව ගමන් කරන අතරතුරම උරා ගැනීම ක්‍රමයෙන් මීටර 3ක උපරිම ගැඹුරක් දක්වා වැලි කනින්න මේ නැවට පුළුවන්. ඒ අනුව යාත්‍රාවේ මුළු ධාරිතාව ඝන මීටර 21028ක් වෙනවා. ඉන්පස්සේ මෙම නෞකාවේ වැලි අදාළ ස්ථානයට ගොස් පතුල විවෘත කිරීම හරහා ගොඩ කරනු ලබනවා. එසේ නොමැතිනම් ඇතැම් නෞකාවලින් වැලි පොම්ප කිරීම සිදුවනවා. වැලි කනුන නෞකාව පළල මීටර 31ක් ගැඹුර මීටර 12කින් යුක්ත වූ නෞකාවක්. මුළු දිග මීටර 167ක් වන නෞකාවක් තමයි මේ සඳහා යොදාගෙන තිබුණේ. විශේෂයෙන්ම නෞකා 4ක් පමණ යොදාගෙන තිබෙනවා.
වැල්ල තමයි අද නිර්මාණය කරලා තියෙන්නේ මේ මුළු පෝට් සිටි එකම. මේකට වග උත්තරකරුවෙක් මේක ශක්්‍යතා අධ්‍යයන වාර්තාවකින්ද කරේ නැද්ද කියලා කියන්න පුළුවන් එක්කෙනෙක් ඉන්නවා අපිත් එක්ක. WDD විජේසූරිය මහත්මයා මේ පරිසර කණ්ඩායම් ප්‍රධානියා විදියට වැඩ කටයුතු කරන්නේ. මට හිතා ගන්න බෑ මේ වෙලා තියෙන දේ. මුහුදු කාදනය වෙනවා කිව්වා. බොහෝ ප්‍රදේශවලට රට ඇතුළට යයි කියලා කිව්වා. තාමත් ඒ ගැන සඳහනක් නැහැ. හැබැයි ඉස්සරහට වෙන්න පුළුවන්. මුහුදු කාදනයක් සිද්ධ වෙයි කියන එක තමයි සාමාන්‍ය මතය බවට පත් වුණේ. ඒ සඳහා අවශ්‍ය සියලුම අධ්‍යයනයන් සිදු කරා. ඒ සඳහා මොරටුව විශ්වවිද්‍යාලයත් ලංකා හයිඩ්‍රොලික් ඉන්ස්ටිටියුට් එකත් එකතු වෙලා කරපු අධ්‍යයනවල ප්‍රතිඵලයක් හැටියට අපිට පෙන්වලා දුන්නා. වෙරළේ ඉඳලා යම්කිසි දුරකින් කිලෝමීටර් 2කට එහා දුරකින් සහ මීටර් 8කට වඩා ගැඹුරකින් වැලි ලබා ගත්තොත් එවැනි වෙරළ කාදනයක් සිද්ධ වෙන්නේ නැහැ කියන එක. ඒක තමයි විද්‍යාත්මක මතය වුණේ. එහිදී මේ ව්‍යාපෘතිය සඳහා වැලි ලබා ගත්තේ කිලෝමීටර් 10කට වඩා එහාගෙන් ඒ වගේම මීටර් 25ක් විතර ගැඹුරකින්. ඒ නිසා කිසිම විදිහකින් වෙරළ කාදනයක් සිද්ධ වෙන්නේ නැහැ කියන එක අපිට හේතු ගියා. එය දැනටමත් වැලි ලබාගෙන අවුරුදු ගණනාවක් වෙනවා. කිසිම එවැනි දෙයක් වාර්තා වෙලා නැහැ. අර තියෙන චයිනීස් පොඩ්ස් මේක ඉතාමත් විශේෂ කාර්යභාරයක් කරලා තිනවා මේ වරාය නගර ව්‍යාපෘතිය. මේ කෑලි 42000ක් කිලෝමීටර් 2.4ක් වටේ දාලා තියෙනවා. ඒක තමයි දියකඩනේ. දියකඩනේ හින්දා මහා මුහුදේ මහා රළපාර එන්නේ නැහැ මේ වරාය නගරෙට. විශේෂත්වයක් තියෙනවා මේ ස්ථානගත වීමේදී. මොකද කොළඹ වරායේ දකුණු පර්යන්ත ඉදිකිරීමේදී එතනත් දියකඩනයක් හදලා තියෙනවා. ඒතර ඒ පැත්තෙන් ආරක්ෂාව තියෙනවා මේ පැත්තෙන් ආරක්ෂාව තියෙනවා. එඳ නගරය ආරක්ෂා වෙනවා. ඒ වගේම ලංකාවෙන් කළු ගල් අරගෙන තියෙනවා කියුබික් මිලියන 3.45ක්. එතකොට මේක ලයිසන් තියෙන ගල් කොරි වලින් සමස්තයක් විදිහට ගත්තම රටේ 107ක් කළු ගල් නිෂ්පාදනය අරගෙන තියෙනවා වරාය නගර ව්‍යාපෘතිය ගොඩ කිරීම වලට. කොමාරි මේ දියකඩනේ හින්දා මහා රළපාර එන එක නවතින හින්දා වෙරළ නිර්මාණය වෙලා තියෙනවා කිසිම කරදරයකින් තොරව ආරක්ෂිත වෙරළ. අපි මේ යන්නේ දකුණු ආසියාවේ ලොකුම සුපර් ලොන්ග් ආම් එක්ස්කවේටර් එක බලන්න. මේක ගැන විස්තර මම නෙමෙයි මෙතුමා තමයි කියන්නේ. මං කොච්චර පොඩිද කියලා පේනව නේද? සාමාන්‍ය වීඩියෝ එකෙන් බලනකොට හිතෙන්නේ නිකන් පොඩි එක්ස්කවේටර් එකක් වගේ. නමුත් මගේ උසර තියෙනවා මේකේ චේන් එක විතරයි. මේකෙන් කරන්නේ චයිනීස් පොඩ් එක මොකද යටින් තියෙන එක සී ලෙවල් එක පේන්නේ නැහනේ. ඉතින් මේ කැමරාස් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් චයිනීස් පොඩ් එක තිබ්බහම පෙරලෙන්න පුළුවන්. ඒතර ඒවත් බලලා කාන්ට තියෙන එක තමයි මේකෙන් කරන්නේ. කොච්චර දිගයිද මේකේ ආම් එක 26 මීටර්ස් විතර වගේ දිගයි. ඒක ඉස්සෙල්ලාම ඔපරේට් කරේ මේ චයිනීස් කට්ටිය. ඒකට තමයි ලයිසන්ස් තියෙන්නේ. කට්ටිය අපේ කට්ටිය පුරුදු කරලා ඒකට අපේ කට්ටියත් මේක යූස් කරනවා. ඒකට ඒකත් අර අපේ ටෙක්නොලොජි එක අපිටත් එනවයි. ගොඩක් මේ සේෆ්ටි ඉන්ස්ට්‍රක්ෂන්ස් එතනින් ගියාම ගොඩක් අලුත් තාක්ෂණය දැනුම ලෝකයේ අනෙකුත් ලොකු මහා පරිමාණ ව්‍යාපෘතිවල වෙන දේවල් අපේ ව්‍යාපාරිකයන්ට කරන්න උනේ. ඒ වගේම අපේ කන්ස්ට්‍රක්ෂන් කම්පනීස් වලට මේවා පසුපස යන්න සිද්ධ වෙන්නේ මේ වගේ ලොකු ව්‍යාපෘතියාවත් එක්ක. විශේෂයෙන්ම මේ කොළඹ වරාය නගර ව්‍යාපෘතිය අපේ තාක්ෂණය ඉහළට ගෙනාපු අවස්ථාවක්. පාලම් 9ක් මේ හරහා සේවා යෝජකයා විසින් ඉදි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒවා බොහොම ලස්සන පාලම්.
බයනගරේ සම්පූර්ණ පාලම් 9 කියලා මම කිව්වා. ඒ පාලම් 9න් පාලම් 5ක් පදකීන් සඳහා විතරක් වෙන් වෙච්ච පාලම්. ලස්සන පාලම්. තව 4ක් තියෙනවා. ඒවා මහා මාර්ග කටයුතු වාහනේට මෙහෙට යන්න හදපු පාලම්. හැබැයි තව ලස්සන දෙයක් තියෙනවා මෙහෙ එනකොට. ඉස්සෙල්ලා හදන්නේ පාලම. කොහොමේ ගංගවල් නැහැ, ඇලවල් නැහැ, දියපාරවල් නැහැ. මොකටද පාලම්? පාලම ඉස්සෙල්ලා හදලා පස්සේ හාරනවා මේ විදියට වතුර පාර. ඒ කියන්නේ පස්සේ තමයි ගංග ඇල පාර හාරන්නේ. ඉතින් මේ හරහා ගඟ යනවා. ඕන විදිහට හාරන්න බැරි අය ඉතින් වැලි ටිකයි වතුර ටිකයි මේ ඉන්නේ කොහමද මොහොත මැද්දේනේ. මෙතනින් එහාට මේගොල්ලෝ අපිට යන්න දෙන්නේ නැහැ. මොකද මෙතනින් එහා ටිකක් සාමාන්‍යයෙන් කට්ටිය එක්කන් යන්නේ නැති දෙනකට තමයි එක්කන් යන්නේ. එහෙනම් මට හෙල්මට් එක දාන්නම් වෙනවා. මෙච්චර කාලයක් මේ අපි දැනගෙන හිටියේ නැහනේ මේ රජ කාලේ අලි ඇතුන් දාලා මේ අඩිය අඟලට නේද තැලුවයි කියලා ලිස් මහත්තයා. අඩිය අඟලට තැලුවා කියනකොට දැනන් හිටියේ නැහනේ. දැන් අද අපිට පුළුවන් මේ වර්තමානයේ කොහොමද අඩිය අඟලට තලන්නේ කියලා බලන්න. අපි ඇත්තටම බලමු දැන් මෙයා කොහොමද මේක තලන්නේ කියලා. සම්පූර්ණයෙන්ම මෙතන මෙයාගේ රිමෝට් එක තියෙනවා. අපි ඔය ගෑස් දෙනවා. දැන් මෙතන ඇත්තටම සිද්ධ වෙන්නේ දැන් අපි ඩ්‍රෙජර්ස් වලින් වැලි පුරවුවන් පස්සේ මේ රිකන් ලෑන්ඩ් එකේ ඊට පස්සේ මේක ලෙවල් කරනවා. ලෙවල් කරලා ඉවර වෙලා අපි කම්පැක්ට් කරන්න ඕනේ සෑන්ඩ් එක. ඒරියා එක කම්පැක්ට් කරනවා. කම්පැක්ට් කරන එක තමයි මේක එක ක්‍රමයක්. මේක ඩයිනමික් කම්පැක්ෂන් කියන එක. තව එකක් තියෙනවා වයිබ්‍රෝ කම්පැක්ෂන්. එතකොට මේ වැලි ඔක්කොම නිකන් ඩ්‍රිල් කරලා ඒක අපි කියමු දැන් මේ හැරි එහෙම ගැඹුර වැඩි නම් අපි යන්නේ වයිබ්‍රෝ කම්පැක්ෂන්. මොකද හේතුව ගැඹුර වැඩි වුණාම මේකේ විතර ඉෆෙක්ට් එක අඩුයි. වයිබ්‍රෝ කම්පැක්ෂන් එක ඊට වඩා වැඩි විදිහට කම්පැක්ට් වෙනවා. ඒකට මේ කරන හැම දෙයක්ම අපි ස්ටෑන්ඩඩ් ෆලෝ කරලා තමයි කරන්නේ. අපි මේවට ඔතොරිටි ඇප්‍රූව් ගන්නවා, එන්වයරන්මන්ටල් ඇප්‍රූව් ගන්නවා මේ කරන හැම දෙයකටම. මේ පොළව දෙදරන එක එතකොට ප්‍රශ්නයක් නෙවෙයිද? මේක ප්‍රධාන භූමියට ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද මේ ආශ්‍රිතව? නෑ ඇත්තට ඒක අපි ස්ටඩි කරලා තිනවා. ඒකෙන් අපි මේවා කරලා තිනවා. ඒක කිසිම ආබාධයක් නැහැ කියලා, ඉෆෙක්ට් එකක් නැහැ කියලා මේන් ලෑන්ඩ් එකට. බලන්නට කොළඹ කොච්චර පොඩිද? මෙතනට තමයි එක්කගෙන එන්නේ ආයෝජකයෝ සහ වෙනත් අය ආවයින් පස්සේ වටේ බලන්න. හැදිලා තියෙන කොළඹ. හැදෙමින් පවතින කොළඹ. මේ ඔක්කොම නිකන් චිත්‍රයක් වගේ මට නම් පේන්නේ. අතරම ඉතින් ලංකාව අලුත් වෙනවා. දැන් කොළඹ නගරේ මෙහෙම සිරි බලාගෙන පදින්න පුළුවන් F1 ට්‍රැක් එකක් එයි කියලා හිතුවනේ. කෝ ඒක නැද්ද මේකේ? ඒක නෑ. මේක නැති වෙලා. නැති වෙලා නෙමේක මුල්ක අධීරයේදී මේක වෙච්ච සාකච්ඡාවක් කියලා තමයි කියන්නේ අහුවම. ඒකට මුල් අධීරයේදී ඒක සාකච්ඡාවක් විදිහට තිබුණා. පස්සේ ශක්්‍යතා අධ්‍යයනයත් එක්ක බලනකොට මේකේ බෙන්ස් වෙනම ලොකුවට හදන්න ඕන. පාර නියමිත ප්‍රමිතියට එන්නට ඕන. ඉඩකඩ ඇති වෙන්නට ඕන. පුළුල් වෙනවා මහමත්. මේකත් එක්ක ප්‍රායෝගික නොවන තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි ඒක ඉවත් වුණා කියලා කියන්නේ. ඉතින් ඒක මුල් අධීරයේදීම ඉවත් වෙලා. මහා මුහුද මැද්දේ වැලි වලින් පුරවලා ඒ වැලි මත පස් තියලා ඒ පස් උඩ මාතලේ දිස්ත්‍රික්කයේ හැදෙන ගස් හිටවනකොට පොඩි අමුත්තක් නැද්ද හිතෙන්නේ? මාතලේ අයින් කරන්න තියෙන ගස් ටිකක් වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් තෝරගෙන ඒගොල්ලන්ගේ අධීක්ෂණය යටතේ මේ භූමියේ වගා කෙරෙනවා. ඒව තමයි ඔබ මේ දකින්නේ. නාජාති,
මාර වර්ග, එතනින් ගියාම මුදිල්ල, කොට්ටම්බ, නුග වර්ග, වැටකෙයියා හිතා ගන්න බැරි තරම් ಜಾති මෙහි වගා කරනවා. මාදා කුරුල්ලන්ට ගන්න. දැන්ටවත් කුරුල්ලෝ එන්නත් පටන් අරගෙන. මේක වෙනම වැඩක් ඇත්තටම. නිකන් බලනවට වඩා කොහොම ගැඹුරින් කල්පනා කරන්න ඕන දේවල් තියෙනවා මෙහි. මට ඒක දැනෙනවා මෙතන ඩාම. මේ පොල් ගස් ටික දැක්කම රූට් බෝල් කරලා මේ ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් තවදුරටත් ගෙනෙනවා. සම්පූර්ණ ව්‍යාපෘතිය නිම වෙනකොට ගස් 3000ක් මේ ව්‍යාපෘතියේ හරහා එක් කිරීමට බලාපොරොත්තු වෙනවා. ස්ථානගත කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම උද්‍යාන ගණනාවක් ඉදි වෙනවා. ඒ උද්‍යානවල එක උද්‍යානයක තමයි මම මේ ඉන්නේ. මේකට කියන්නේ සෙන්ට්‍රල් පාක් එක. සිංහලෙන් ගහලා මැද උයන කියලා වෙලා. අපි නිව්යෝක් සෙන්ට්‍රල් පාක් එක මතක තියාගෙන ඉතින් සෙන්ට්‍රල් පාක් එක ගැන හිතන්නේ. මට හිතෙනවා එහෙම වෙයි කියලා. නිව්යෝක් කියලා සෙන්ට්‍රල් පාක් එක මැද්දේ ඉන්නකොට ඒ කොළපාට වනතීරුව මැද්දේ අර මහා උසට නැගිච්ච බිල්ඩින් ටික දකින්න වගේ එතාමත් ඉක්මනට අපිට දකින්න පුළුවන් වේවි. මේ වෙන විටත් උද්‍යානයේ පැල සිටවීමේ කටයුතු සිද්ධ වෙනවා. රූට් බෝල් කරලා ගෙනාපු ගස් තමයි මේ විදිහට ඊට වඩා දැන් අද නම් මේ දකින්නේ මූදිල්ල ගස් තමයි විශාල වශයෙන් ඉඳමින් ඉන්නවා. වැල්ලේ හිටවනවා කියන එක ලොකු ගේමක් නේ. දැන් බලන්න අඩියකට වැඩිය දාලා තියෙනවා. ඒ කියන්නේ මම මේ ගලවලා පෙන්නන්න. මෙතනින් එහාට වැල්ල තියෙන්නේ සම්පූර්ණයෙන්ම ගොඩ කරපු. අඩියක් විතර පස් තට්ටුවක් දාලා තියෙනවා වෙනම ගොඩ කළා. නැත්තම් මේ නාගරික උද්‍යානය හදන්න විදියක් නැහැ. ඉතින් එහෙම තමයි මේ උඩ ගස් හිට වෙන්නේ. ඒක අතේදී විශ්වකර්මයක් වගේ තමයි. මොකද මහා කාන්තාරයක් වගේ පෙන්නේ කාන්තාරේ මැද්දේ ඉතින් උද්‍යානයක් හැදෙනවා. ප්‍රොජෙක්ට් ඔෆිස් එකට ආවේ මෙතනින් තමයි සියල්ල සිදු කරන්නේ. බලන්න අපි කොච්චරක් වැඩ කරනවද ශ්‍රී ලාංකිකයෝ ඉන්නවද ඒ වගේම චීන පිරිස කොච්චරක් ඉන්නවද චුට්ටක් කිව්වා. දැන් මේ සම්පූර්ණ ව්‍යාපෘතිය 70%ක් ශ්‍රී ලාංකිකයන් තමයි සේවය කරන්නේ. ඒතකොට 30%ක් සේවය කරන්නේ චීන ජාතිකයන්. මේකේ විශේෂත්වයක් තියෙනවා මේ තැනත් එක්ක අපේ කට්ටියගේ කාර්යක්ෂමතාවය වැඩි වෙලා දෙනවලු. ඒ කියන්නේ අපි කට්ටිය අඩු තක්සේරුවට ලක් කරනව නෙමෙයි. ඒකට හේතුවක් තිබෙනවා. සාකච්ඡා කරනවා කියන්නේ උදේ 8ට පටන් අරගෙන රෑ 9 වෙනකන් මේ චීන ජාතිකයන් වැඩ කරනවා. අපේ කට්ටිය උදේ 8ට පටන් අරගෙන හවස 5 වෙනකම් වැඩ කරනවා. මේ හැමෝටම දහවල් වරුවේ පැය 2ක නිවාඩුවක් හම්බ වෙනවා. පොඩි පවර් නැප් එකක් දාන්න. ඉතින් මේ පවර් නැප් එකේදී ගොඩක් ලට චීන කට්ටිය කරන්නේ ඒගොල්ලෝ හොඳට පුටුවට හේතු වෙලා නිින්දක් දා ගන්නවා. හොඳට නිදාගෙන ඉන්නවා. ඊට පස්සේ ආපහු අලුත් 50ක් ලැබුවා වගේ අලුත් එනර්ජි එකකින් වැඩ කරගෙන යනවා. සාමාන්‍යයෙන් පැය 12ක් 14ක් මේගොල්ලෝ වැඩ කරනවා. ඒක ඒගොල්ලන්ගේ ප්‍රැක්ටිස් එක. මම පැය 16ක් විතර වැඩ කරන්නේ මට අවුලක් නෑ. හැබැයි ඉතින් අපි ගොඩක් දේවල් තියෙනවා. උන් එක්ක මේ මුහු වෙලා වැඩ කරනකොට ඉගෙන ගන්න. ඉතින් හොඳ දේවල් හොඳ විදිහට ගන්න තියෙනවා. හැබැයි ඉතින් මේගොල්ලෝ වැඩ බිමේදීත් කාර්යාල පරිසරෙත් මේ 70-30 අනුපාතේ තියාගෙන යනවා. කරන්න පුළුවන් භූමි ප්‍රමාණය හෙක්ටයාර 178ක්. මේකෙන් හෙක්ටයාර 116ක් ලබා දීලා තියෙනවා කමාගමට. ඉතිරි වෙච්ච හෙක්ටයාර 62 රජයට ලබා දීලා තියෙනවා. හෙක්ටයාර 91ක් පබ්ලික් ඒරියාස් විදිහට තියෙනවා. විනෝදාස්වාදය සඳහා උද්‍යාන අපි දැන් පෙන්නමින් ඉන්න දේවල්. ඉතින් දැනටමත් මේකට ආයෝජකයෝ හොයන්න පටන් අරන් තියෙනවා. රජයේ පාර්ශවයෙන් රෝහල, සම්මන්ත්‍රණ ශාලාව,
සහ අනිකුත් දේවල් ඉදිවෙමින් පවතින ඒවට ආයෝජකයෝ හොයනවා දැන්ටම. ඒ වගේම මේ අදාළ සමාගම විදිහට ඒගොල්ලොත් ආයෝජකයෝ හොයන්න පටන් අරගෙන තියෙනවා. මුලින් සඳහන් කළේ මේකේ වසර ගණනක් යනකම් ආයෝජකයෝ ලබා දෙන්නේ නැහැ. ඉදිකිරීම් සමාගම විසින් තමයි මේ ආයෝජකයෝ හොයන්නේ කියලා. හැබැයි මේ හෙක්ටයාර සියල්ලම මා සඳහන් කර 178ේම අයිතිය ශ්‍රී ලංකා රජයට තියෙන්නේ. 99 අවුරුදු බදු පදනම මත තමයි චීන සමාගමටත් මේ ලබා දීලා තියෙන්නේ. ඕන කෙනෙකුට පැමිණිලා අදාළ සමාගමේ ගාන ගෙවලා මේ ස්ථානයෙන් 99 අවුරුදු බද්දට මිලදී ගන්න පුළුවන්. තවත් එකක් තියෙනවා. මේගොල්ලෝ මේ භූමි භාගයම එකපාර විකුණන්නේ නැහැ. ඒට හේතුවක් තිබෙනවා. කොළඹ නගරයේ දැනට තියෙන ඉඩම් මිල උච්චාවචනය වෙන්න පුළුවන්. මෙච්චර බිමක් එකපාර එළියට දැම්මා. ඒ හින්දා තමයි තෝරාගත්තු ව්‍යාපෘති සඳහා පමණක් මුල් අධියරේදී ප්‍රමුඛතාවය දීලා තියෙන්නේ. ප්‍රශ්න නැහැ. කෙලින්ම මෑන්යුවල් එක හදලා දාන්න පුළුවන්. ඒ වගේම තමයි මෙහි මල අපවාහන පද්ධතියක් ක්‍රියාත්මකයි. මේ සියලුම මල ද්‍රව්‍ය එක තැනකදී පිරිපහදු කරලා ඒවා වතුර විදිහට අරගෙන පරිසරයට උදාහරණ බලාපොරොත්තු වෙනවා. ඒ ක්‍රමය තාමත් අධ්‍යයනය කරමින් ඉන්නවා. ඉතින් මේ නගරේ සියලු මල මුත්‍ර ක්‍රමානුකූල ක්‍රමවේදයක් ඔස්සේ තමයි බැහැර කිරීම සිද්ධ වෙන්නේ. ව්‍යාපෘතියේ තරම සම්බන්ධයෙන් ලොකු ප්‍රශ්නයක් තියෙනවානේ. මේ දකින්නේ අර ඉස්සෙල්ලා පෙන්නපු මෑන්යුවල් එක. මේන් 1700ක් හදනවා. එස්ටිමේට් එක එහෙමයි තියෙන්නේ. එතකොට 8 දිනක් එකතු වෙලා දවසක් වැඩ කළා තමයි මේ එකක් හදන්නේ. ඒතර හිතන්නකෝ 1700ක් හදන්න කොච්චර කාලයක් යනවද කියලා. කී දිනක් සේවකයෝ වුණාද කියලා. මේ ව්‍යාපෘතියත් එක්ක ගොඩක් චීන වාහන අපි මින් පෙර නොදක වාහන බොහොමයක් ලංකාවට ගෙනවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ වාහන තමයි ওই තියෙන්නේ හතර වටේම. පැත්තටම බර වාහන ව්‍යාපෘතියට අවශ්‍ය දේවල්. දැන් මේ ගොඩ දෙනෙක් කිව්වා මේකේ පර්චස් එකක් ගන්න පුළුවන් මේ කියලා 2,85,000කට විතර මේකේ වටිනාකම ඒ වෙයි. හැබැයි මේක ඊට වඩා ගානකට අලෙවි ගන්න පුළුවන් කෝටි 2කට විතර අලෙවි ගන්න පුළුවන් කියලා. ඇත්තටම පර්චස් එකක් කීයද ගන්න පුළුවන්? තතුර මේමයි පර්චස් නම් අපි විකුණන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කුඩා කොටස් වලට විකුණන එක නෙමෙයි අතරම අපේ අරමුණ. මේක අපහු බදු දෙන්නේ තවත් ඒ වගේ සංවර්ධන ව්‍යාපෘති කරන්න පුළුවන් සමාගම් වලට. අවම වශයෙන් කොච්චර ප්‍රමාණයක්ද අඩුම භූමිය ගන්න ආයෝජකයෙකුට ගන්න තියෙන? දැනට අපිට හෙක්ටයාර 2 හෙක්ටයාර 5 වගේ ප්‍රමාණය ඉඳලා අකර වලින් කිව්වොත් තව ලේසි වෙයි. අකර වලින් ගත්තොත් එහෙම හෙක්ටයාර 2ක් කියලා කියන්නේ අකර 5ක් 5මාරක් 6ක් විතර වගේ වෙනවා. මුලින්ම ව්‍යාපෘතිය හෙක්ටයාර 233යි. ඊට පස්සේ මේක හෙක්ටයාර 269 දක්වා වැඩි වෙනවා. මේ 2015 දී ආණ්ඩු වෙනසත් එක්ක යම් කාලයක් නවත්තලා තියලා ආපහු ශක්තිතා අධ්‍යයන වார்த்தාවක් ගන්න කියපු හින්දානේ. ඔව්. ඔව්. එතකොට දැන් මේ ආයතනෙට ගෙවීම සිද්ධ කළේ භූමි ප්‍රමාණය වැඩි කළාද නැත්නම් කොහොමද මේක සිද්ධ වුණේ? අපි ආයතනයක් විදිහට ඔබ දන්නවා වසර එකමාරක් විතර වගේ කාලයක් මේ ව්‍යාපෘති නතර වුණා. එතකොට විශාල ව්‍යාපෘතියකට ආයෝජනය කරලා තියෙනකොට අපි අනිවාර්යයෙන්ම යම්කිසි මේක ගිවිසුම් ගත ව්‍යාපෘතියක් නිසා ඒ වෙලේ අපි රජයෙන් ඉල්ලා සිටියා මේ සම්බන්ධ වෙච්ච පාඩුවට යම්කිසි පියවීමක් විය යුතුයි කියලා. ඒ වෙලාවේදී දෙපාර්ශ්වයෙන්ම එකඟතාවයෙන් ව්‍යාපෘති සමාගමට අමතර හෙක්ටයාර 5ක ප්‍රමාණයක් ලැබුණා. අපි මුදල් ලබා ගැනීමක් එහෙම නැත්නම් මුදල් වන්දි වශයෙන් ලබා ගැනීමක් උනේ නැහැ. ශ්‍රී ලංකා රජය ඒ අවස්ථාවේ එකඟතාවය ලබා දීලා ව්‍යාපෘති සමාගමට හෙක්ටයාර 5ක් වැඩිපුර ලැබුණා. ඔන්න ඔහමයි අවසානයේ ඉතින් ගිවිසුමත් එක්ක තව ප්‍රමාණයක් වැඩි වෙලා තියෙන පරිසර සංවිධාන ඇහුවා දැන් මෙහෙම වැඩි කරන්න ගියොත් ඇති වෙනකන් පුරෝගෙන යන්න පුළුවන් වෙයිනේ කියලා. එහෙම කරන්න බෑ. දැන් මේ සීමාවේ පුරවන්න පුළුවන් උපරිම ප්‍රමාණය දක්වා හෙක්ටයාර 269 දක්වා පුරවලා තියෙන්නේ. මෙතනින් එහාට මේක භූමිය පුරවන්න බෑ. මෙතනලා බලනකොට ගෝල් ෆේස් එකේ සිංහ කොඩිය හරි පොඩියට පේන්නේ.
දැන් ඉෂාර කොච්චරක් සේවකයෝ වැඩ කරනවද මේ? දෛනිකව සේවකයෝ 1000කට අධික ප්‍රමාණයක් වැඩ කරනවා. ඒක චීන කට්ටියද ලංකාවේ කට්ටියද වැඩ චීන කට්ටියත් වැඩ කරනවා, ලංකාවේ කට්ටියත් වැඩ කරනවා. වැඩිපුරම ප්‍රතිශතයක් වැඩ කරන්නේ ලංකාවේ කට්ටිය. 100ට කීයක් විතර? 70ක් පමණ ලංකාවේ කට්ටිය වැඩ කරන්නේ. 70 ශ්‍රී ලාංකිකයෝ. ශ්‍රී ලාංකිකයෝ. මෙතන තමයි අර සැහැල්ලු යාත්‍රාංගනයක් හදන්නේ. දැක්කනේ ඉස්සෙල්ලානේ මොඩල් එකේ. කොළඹ වරාය නගරේ බෙරළ පළමු වතාවට විවෘත කරන්න යන සංචාරකයා තමයි මම දන්නේ එහෙම තමයි කියන්නේ මොකද මේක අඩක්ක විවෘත වෙලා නැහැ මේක ප්‍රයිවට් බීච් එකක් මෙතන ලොකු විලා ප්‍රොජෙක්ට් එකක් එන්නේ සල්ලි වැඩිපුර තියෙන කට්ටියට ඇවිල්ලා ආයෝජනය කරන්න පුළුවන් ඉතින් මං හිතන්නේ හොඳම තැන තමයි මෙතන සම්පූර්ණයෙන්ම නැවතිලා රැල්ල පාගම තින්නේ දැන් අපිට තිබිච්ච ගෝල් පේස් එක නැති වුණා එතකොට ඒ වෙනුවට අපේ ජනතාවට හම්බ වෙන බීච් එකකෝ වෙරළකෝ ගෝල් පේස් එකට වඩා ලොකු පබ්ලික් බීච් එකක් මහා ජනතාව වෙනුවෙන් විවෘත වෙච්ච වෙරළක් මෙහි ඉදි කරලා තියෙනවා මේක හැබැයි ඒක නෙමෙයි මේ travel with Chatura